Hello guys, මේක තමයි අලුත්ම React Native mobile development video series එක මම start කරන. කලින් series එකේදී මම කියා දුන්නේ ඔයාලට React Native වලින් අපි application එකක් හදන්න කලින් React Native වල තියෙන fundamental කොටස් ටික තමයි මම කියා දුන්නේ. එතෙන්දී React Native installation එකේ ඉඳන් මම කියා දුන්නා අපිට code කරන්න අවශ්‍ය වෙන මූලික දේවල් කීපයක්. එතකොට මේ tutorial series එකේදී මම බේසික් ටික කියා දෙන්නේ නැහැ. මම කලින් සීරීස් එකේදී කියා දුන්න හින්දා ඒ හින්දා මේ සීරීස් එක බලන්න කලින් වීඩියෝ ටියුටෝරියල් සීරීස් එක බලනවා නම් ගොඩක් හොඳයි. හරි. එතකොට මේ සීරීස් එකේදී මම කියා දෙන්නේ කොහොමද රියල් ටයිම් ඇප්ලිකේෂන් එක ඩෙවලොප් කරන්න කියලා ස්ක්‍රැච් එකේ ඉඳන්. හරි. මම Google එකේ සර්ච් කරා app login design කියලා. මම එතකොට අද කියා දෙන්න යන්නේ මුලින්ම login එකක් ඩිසයින් කරන විදිය. එතෙන්දී මම හොයාගත්ත මෙන්න මේ ඩිසයින් එක. එතකොට අපි බලමු මෙන්න මේ ඩිසයින් එක කොහොමද හදාගන්නේ කියලා මුලින්ම. එතෙන්දි මට අවශ්‍ය වෙනවා මුලින්ම බෑග්ග්‍රවුන්ඩ් ඉමේජ් එකක්. ඊට අමතරව තමයි මට ඊළඟට අවශ්‍ය වෙන්නේ මේ ටෙක්ස්ට් එක. ඊට පස්සේ කම්පෝනන්ට් දෙකක් මෙතන පේන්න තියෙනවා. ඊට පස්සේ තවත් කම්පෝනන්ට්ස් වගේක් මේ පහළෙන් පේන්න තියෙනවා. එහෙනම් ප්‍රධාන වශයෙන් මට අවශ්‍ය වෙන මුලින්ම බෑග්ග්‍රවුන්ඩ් ඉමේජ් එකක්. මම බෑග්ග්‍රවුන්ඩ් ඉමේජ් එක ඩිසයින් කරගෙන තියෙනවා මේ විදිහට Illustrator use කරගෙන. මම මේ ඉමේජ් එකට අදාළ URL එක වීඩියෝ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම්. එතකොට ඔයාලට ඩවුන්ලෝඩ් කරගෙන ඒක යූස් කරන්න පුළුවන්. එතකොට දැනට මම මේ විදිහේ බෑග්ග්‍රවුන්ඩ් එකක් හදාන්න තියෙන Illustrator වලින් සාමාන්‍යයෙන් අපි ඉස්සරහට මොබයිල් ඇප්ලිකේෂන් ඩෙවලොප් කරද්දී අපිට පුළුවන් ඇප් එක ඇතුළෙම මේ කම්පෝනන්ට් ඩිසයින් කරන්න වෙනම මේ විදිහට ඩිසයින් කරන්න නැතුව මම දැනට මේක Illustrator වලින් ඩිසයින් කරගෙන තියෙනවා. හරි මම මේ විදිහට හදාගෙන තියෙන React Native project එකක්. මම එතකොට React Native project එකක් හදන විදිය කියා දෙන්නේ නැහැ මේ series එකේදී. ඒක කලින් series එකේදී ඔයාලට බලන්න පුළුවන්. එතකොට මම ඒ මේ හදාගත්ත React Native project එකේ මම කිසිම file එකක් හදාගන්නේ නැහැ. default හැදෙන app.tsx file එක තියෙනවා. ඊට පස්සේ මම view එකක් හදාගෙන තියෙනවා. ඒ view එකට මම style එකක් add කරලා තිනවා මේ විදියට. දැනට මේ project එකේ මම කරලා තියෙන්නේ මේ ටික විතරයි. අපි මුලින්ම බලමු කොහොමද login එකට අවශ්‍ය background image එක apply කරන්න කියලා. හරි. එතකොට background image එක හෝ වෙනත් images මගේ project එකේ use වෙනවා නම් මට images මගේ project එකට add කරගන්න වෙනවා. ඒකට මට හදන්න පුළුවන් අලුතෙන් folder එකක් images ටික store කරලා තියාගන්න. මම හදන්නම් අලුතෙන් folder එකක් assets කියලා. සාමාන්‍යයෙන් එතකොට අපි application එක use කරන local files අපි සාමාන්‍යයෙන් තියාගෙන assets folder එක ඇතුලේ අපිට පුළුවන් videos, images, svg file ඒ විදිහේ files තියාගන්න. මම assets folder එක ඇතුලේ හදනවා අලුත් sub folder එකක් img කියලා. හරි. එතකොට මේ sub folder එක ඇතුලේ තමයි මම මගේ හදාගත්ත image file එක include කරගන්නේ. හරි. මේ තියෙන්නේ එතකොට මගේ png එක මම Illustrator වලින් හදාගත්ත design එක. මම මේ image එක drag කරලා drop කරනවා img folder එකෙන් මේ විදියට. එතකොට මට ඒක බලා ගන්න පුළුවන් Visual Studio වලනොත්. හරි. ඊට පස්සේ මම මේ image එක add කරනවා මගේ view එකේ design එකේ background එකට. අපි බලමු කොහොමද කරන්නේ කියලා. මම හදාගන්නවා අලුතෙන් component එකක් image කියලා. image කියන component එකෙන් අපිට පුළුවන් image එකක් අපේ application එකේ display කරවන්න. මම මේ image එක import කරගන්නම් React Native module එකෙන්. හරි. ඊට පස්සේ අපි image එකට දෙන්න ඕන source එකක්. source එකක් කියන්නේ source file එකක් දෙන්න ඕන මේ image එක display කරන image එක මොකද්ද කියලා. මම ඒකට දෙන්නම් මම add කරගත්ත මෙන්න මේ image එක මට use කරන්න පුළුවන් require කියන function එක. require කියන function එකෙන් මට පුළුවන් image එක දෙන්න මේ විදියට. එතකොට දැන් image එකේ location එක අපි යන්න ඕන. මුලින්ම මම මෙහෙම dot දෙකක් type කරලා slash එකක් type කරනවා. එතකොට මට බලා ගන්න පුළුවන් මගේ මේ app.txs file එක තියෙන project folder එකේ නම. ඊට පස්සේ මට කියන්න පුළුවන් project folder එක /assets කියලා. එහෙම නැත්නම් මට කෙලින්ම කියන්න පුළුවන් /assets. ඊට පස්සේ මම කියනවා assets/img/login_background
.png. ඊට පස්සේ මම මේක සේව් කරන්න. එතකොට අපිට බලා ගන්න පුළුවන්. දැන් මම හදාගත්ත ඉමේජ් එක ඩිස්ප්ලේ වෙලා තියෙනවා මගේ මේ මොබයිල් ඇප් එකේ ඩිසයින් එකේ. හැබැයි සාමාන්‍යයෙන් ගත්තොත් දැන් ඉමේජ් එක ටිකක් ලොකුවට පේනවා. මම හදාගෙන තියෙනවට වඩා ඒ කියන්නේ ඉමේජ් එකේ මට ඇත්තම ගත්තොත් රයිට් සයිඩ් එක පේන්නේ නැහැ. ඒකට මට මෙහෙම දෙයක් කරන්න පුළුවන්. මම ඉමේජ් එකට ඇප්ලයි කරන්නම් ස්ටයිල් එකක්. මම ස්ටයිල් එකේදී කියනවා ඉමේජ් එකේ width එක contain එකේ width එක වගේ width එකට සමාන කරන්න කියලා. ඒ කියන්නේ width එකෙන් 100%ක percentage එකක් ඉමේජ් එක ගන්න කියලා කියනවා. ඒ වගේම height එකටත් මම කියනවා 100%ක percentage එකක් දෙනවා. එතකොට අපිට බලා ගන්න පුළුවන් image component එක parent සාපේක්ෂව දැන් image එකේ width සහ height එක 100%ක්. ඒ කියන්නේ සම්පූර්ණ parent component එක fill වෙන්නම මේ image එක apply වෙලා තියෙනවා. හරි. එතකොට ඔන්න දැන් පළවෙනි step එක හරි. මට අවශ්‍ය නම් පුළුවන් මේ image එකේ resize mode එක වෙනස් කරන්න. resize mode එක කියන්නේ මේ image එක පැතිරෙන්න අවශ්‍ය විදිය මට පුළුවන් define කරන්න. center දුන්නට පස්සේ මේ image එක image view එක ඇතුලේ සම්පූර්ණ image එකම contain වෙනවා. ඒ කියන්නේ අපි හිතුවොත් දැන් කොටසක් එළියට වගේ පැනලා තිබ්බොත් ඒ ඔක්කොමත් ඇතුළට contain වෙනවා. ඊට පස්සේ cover වලින් වෙන්නේ සම්පූර්ණ image එක image contain එක ඇතුළ පුරාවටම විසිරෙනවා. එතකොට image එක ලොකු නම් image component එකට වඩා ඉතුරු කොටස එළියට පැනලා වගේ තමයි පේන්නේ. ඒ කියන්නේ අපි ගත්තොත් දැන් මේ විදිහට පේන්නේ. ඒ කියන්නේ දැන් contain වෙලා නැහැ. මේ resize mode ටික ඔයාලට පුළුවන් check කරලා බලන්න. එතකොට හිතා ගන්න පුළුවන් දැන් මේකෙදි ඇත්තටම ලොකු වෙනසක් බලා ගන්න බෑ. ඒකට හේතුව තමයි මම හදපු image එක screen එකේ aspect ratio එකට match වෙන image එකක් තමයි හදලා තියෙන්නේ. ඒකින්ද ඒක ලොකු වෙනසක් බලා ගන්න අමාරුයි. හරි මම මේක දැනට දෙන්නම් center cover කියන එක. හරි. ඊට පස්සේ දැන් ඔන්න background image එක හදාගෙන ඉවරයි. ඊට පස්සේ මම ඊළඟට බලමු අපේ design එක අපිට හදාන්න තියෙනවා මෙන්න මේ text එක. welcome back කියලා. ඊටත් කලින් මෙන්න මෙතන තියෙනවා පොඩි arrow එකක්. මම ඊට කලින් හදන්නම් මේ text එක. welcome back කියන text එක. එතකොට මේ welcome back කියන text එක ඇත්තටම තියෙන්නේ image එකට උඩින්. එහෙනම් මම කලින් ටියුටෝරියල් වලදී කියා දුන්නා component එකකට උඩින් component එකක් හදන්න නම් අපි ඒ component එකේ position එක absolute කරන්න ඕන. එහෙනම් මේ image එකට සාපේක්ෂව මේ text එක component මේ text input component දෙක ඊට පස්සේ පහලින් තියෙන component හැම එකක්ම තියෙන්නේ image එකට උඩින්. එහෙනම් මම image එකේ position එක මුලින්ම absolute කරනවා. මම image එකේ style එකට දෙන්න position absolute. හරි. ඊට පස්සේ අපි බලමු ඊළඟට මෙන්න මේ text එක හදාගන්න විදිය. හරි මම මේ text එක හදාගන්න use කරන්නම් සාමාන්‍ය text component එකක්. එතනදී design එකේ තියෙන්නේ welcome back කියලා. මම දෙන්න welcome back. හරි එතකොට මෙතන පොඩියට හැදලා තියෙනවා අපිට ඒක පේන්නේ නැහැ. text එකේ style එකක් මම දෙන්න ඕන. අපි දෙමු font size එක 30ක් වගේ. හරි 30ත් මදි වගේ අපි දෙමු 60ක් වගේ. හරි ඊට පස්සේ මම මේකට color එකක් දෙන්නම් white. මම හිතන්නේ default තියෙන්නේ white color එක. හරි white color එක දුන්නා. ඊට පස්සේ මේ font එකේ thickness එක අපි පොඩ්ඩක් වැඩි කරන්න ඕන. මට ඒකට use කරන්න පුළුවන් font weight කියන attribute එක. මම thickness එක දෙන්නම් අපි හිතමු 600ක් වගේ. හරි ඊට පස්සේ මේ font එක ඇත්තටම ගත්තොත් top එකෙන් සහ left එකෙන් තියෙනවා margin. මම දෙන්නම් margin top අපි හිතමු 100ක් වගේ. ඊට පස්සේ margin left 20ක් වගේ.
හරි. දැනට මෙහෙම හදාගත්තට මේ ස්ටයිල්ස් පස්සේදී වෙනස් වෙන්න පුළුවන්. මොකද කිව්වොත් අපි මේ ඩිසයින් එක හදනකොට හැම ස්ක්‍රීන් සයිස් එකකටම ගැලපෙන විදිහට හදන්න ඕන. අපි කියනවා රෙස්පොන්සිව් ඩිසයින් එකක් හදන්න ඕන. එතකොට සාමාන්‍යයෙන් මේ විදිහ ස්ටැටික් වැලියුස් යූස් කරලා අපිට රෙස්පොන්සිව් ගතියක් ගන්න අමාරුයි. මම දැනට මේ ස්කෙච් එකක් හදාගෙන යන්නේ. පස්සේදී මේක වෙනස් වෙන්න පුළුවන්. හරි. එතකොට වෙල්කම් බෑක් කියලා දෙනවා. ඒක ඇත්තටම අපි ෆොන්ට් සයිස් ටිකක් අඩු කරමු තව. හරි. ෆොන්ට් සයිස් එක මම හිතනවා අපි තව ටිකක් වැඩි කරමු. හරි. එතකොට මේක දැන් ගත්තොත් වෙල්කම් සහ බෑක් වචන දෙක තියෙන ලයින්ස් දෙකකට අපිට පුළුවන් ලයින්ස් දෙකකට මේක ගන්න. වෙල්කම් කියන වචනයට පස්සේ මම යූස් කරනවා /n එකක්. හැබැයි ඊටත් කලින් අපිට සිද්ධ වෙනවා මේ සම්පූර්ණ ටෙක්ස්ට් එක දාන්න JavaScript ටෙක්ස්ට් එකක් විදියට. මොකද දැන් මේ ටෙක්ස්ට් එක වැඩ කරන්නේ JSX ටෙක්ස්ට් එකක් විදියට. අපිට එතකොට JSX වලදී ඒ විදිහේ දෙයක් කරන්න බෑ. මට යූස් කරන්න ඕන JavaScript. එහෙනම් මම JavaScript මුලින්ම curly bracket එකක් යූස් කළා. මම welcome back කියලා ලියලා ඊට පස්සේ මම මෙතන ලියනවා /n කියලා. /n වලින් ඇත්තටම ගත්තොත් අපි කියන escape character එකක් කියලා මේකෙන් indicate කරනවා enter key එක. එතකොට welcome කියන text එකට පස්සේ enter key එකෙන් ඇත්තටම ගත්තොත් වෙන්නේ new line එකක්. new line එකක් හැදෙනවා. new line එකෙන් තමයි back කියන වචනේ තියෙන්නේ. මම මේක save කරනවා. එතකොට අපිට මේ විදිහේ output එකක් බලා ගන්න පුළුවන්. හරි. ඊට පස්සේ මට හදා ගන්න ඕනේ මෙන්න මේ text input දෙක. මම මේ text input දෙක හදා ගන්න ඒ text input දෙකම එකම component එකක් විදිහට මම හදා ගන්නම්. එක component pack එකක් විදිහට. මට ඒකට යූස් කරන්න පුළුවන් අලුතින් component එකක් හදන්න පුළුවන් ඒකට. මම හදන්නම් අලුතින් functional component එකක්. function අපි හිතමු login field. ඊට පස්සේ මේක functional component එකක් වෙන්න නම් මම return කරන්න ඕන අනිවාර්යයෙන්ම JSX design එකක්. අනිත් එක තමයි මතක තියාගන්න ඕන functional component එක පළවෙනි අකුර හැමතිස්සෙම capital තියෙන්න ඕන. නැත්නම් functional component එකක් විදිහට වැඩ කරන්නේ නැහැ. හරි. ඊළඟට මම හදන්නම් අලුතින්ම view එකක්. ඒ view එක ඇතුලේ මම හදන්නම් එතකොට මට හැදෙන්න ඕන view එක ඇතුලේ මෙන්න මේ විදිහේ component දෙකක්. මම මේ component දෙකටත් use කරන්නම් තවත් view දෙකක්. පළවෙනි view එක මම මේ view එක design එක හදාතර පස්සේ මට පුළුවන් මේකම copy එකක් කරගන්න. ඒකද මම මුලින්ම පළවෙනි view එක විතරක් හදාගන්න. එතකොට ඒකට ගත්තොත් style එක background color එක white වෙන්න ඕන. ඊට පස්සේ පොඩි curve එකක් දෙන්න ඕන edge වලට. එතකොට background color එක white. ඊට පස්සේ border radius එක මම දෙන්නම් 20ක් වගේ. පස්සේ අපිට වෙනස් කරගන්න පුළුවන්. හරි. ඊට පස්සේ මම මේ component එක හදාත custom component එක මගේ design එකට ගේනවා text එකෙන් පල්ලෙහාට. හරි. ඊට පස්සේ මම මේක save කරන්න. හරි. මට කිසි output එකක් බලා ගන්න බෑ දැනට. ඒකට හේතුව තමයි මම මේ view එකට height එකක් දීලා නැහැ. මම මේ view එකට දෙන්නම් height එකක් අපි හිතමු height එක 50ක් වගේ. හරි. දැන් ඔන්න අපිට බලා ගන්න පුළුවන් පොඩි text tree component එකක් විදියට හැදිලා තියෙනවා. හැබැයි මේක තාම මට මොකුත් type කරන්න බෑ. මේක නිකම්ම view එකක් විතරයි. ඊට පස්සේ ගත්තොත් මේකේ හම්බෙලා තියෙනවා margin එකක් left එකෙන් සහ right එකෙන්. එහෙනම් left එකෙන් සහ right එකෙන් විතරක් අපිට margin දෙන්න ඕන නම් මට use කරන්න පුළුවන් මෙන්න මේ විදියට attribute එකක්. මම කියනවා margin horizontal මම කියන්නම් 20ක් කියලා. එතකොට left එකෙන් සහ right එකෙන් විතරයි margin ලැබෙන්නේ. තව ටිකක් වැඩි කරන්න 30ක් වගේ දාලා බලමු. හරි. ඊට පස්සේ මම මේකේ height එක ටිකක් වැඩි කරගන්නම්. හරි. ඊට පස්සේ ඔන්න මගේ පළවෙනි component එක හරි. මේක ඇතුලේ මම හදන්නම් මගේ input
text input component එක text input මේකත් මම import කරගන්නම් React Native වලින්ම මම මේකට මුලින් දෙන්නම් placeholder text එකක් අපි බලමු design එකේ තියෙන text එක your email දෙවෙනි එකේ තියෙන password කියලා මම දෙන්නම් your email placeholder color එකකුත් මම දෙන්නම් text color එකක් අපි හිතමු මම දෙන්නම් design එකේ තියෙන black color එකකින්ද මම black color එකම දෙන්නම් හරි එතකොට මේකේ දැන් ඔන්න මට type කරන්නත් පුළුවන් type කරන text හැබැයි පේන්නේ white color එකකින් හින්දා ඒත් එක්කම ගත්තොත් දැන් මේ text එක තියෙන්නේ ඇත්තටම ගත්තොත් මේ view එකේ නිකන් උඩ කොනට වෙන්න වගේ. එතකොට මම මේක center එකට ගේන්න ඕන. මුලින්ම මම මේක vertically center කරන්න ඕන. ඒ කියන්නේ සිරස් අතට center වෙන්න ඕන. මට සිරස් අතට center කරන්න පුළුවන් මෙන්න මේ විදිහට. මම එතකොට කලින් කියා දුන්නා justify content කියලා තියෙනවා attribute එකක්. ඒක දෙන්න ඕන parent. එතකොට text input එකට දාලා view එක තමයි parent වෙන්නේ. මම කියනවා justify content center. ඔන්න දැන් center වුණා. ඊට පස්සේ පොඩි margin එකක් දෙන්න ඕන text input එකත් මෙන්න මේ view එකේ මෙන්න මේ side එකත් අතර. එතකොට මට ඒකට පුළුවන් padding කියන attribute එක use කරන්න. මම කියනවා margin padding left. මම දෙන්නම් 20ක් වගේ. හරි එතකොට මෙන්න මේ විදිහට ලැබිලා තියෙනවා. ඊට පස්සේ text input එකෙත් මම text size එක change කරගන්නම්. style text font size අපි හිතමු 20ක් වගේ. හරි. හරි. ඔන්න එතකොට මම එක component එකක් හදාගත්තා. email එකට අදාලා. ඊට පස්සේ මම මේකම copy එකක් ගන්නම්. copy එකක් අරගෙන මම මෙතන paste කරනවා. එතකොට ඔන්න password එකටත් එකක් හදාගත්තා. මම එතනදී placeholder එක දෙන්නම් password කියලා. හරි. ඊට පස්සේ දැන් මේ දෙන්න නිකන් එකටම වගේ තියෙන්නේ. මම පොඩි gap එකක් දෙන්නම් මේ දෙන්නට අතරින්. ඒකට මම දෙන්න ඕන දෙවෙනි view එකට. දෙවෙනි view එකේ මම දෙන්නම් margin top එක 10ක් වගේ. හරි. එතකොට ඔන්න ඒ දෙන්න අතර දැන් gap එකක් තියෙනවා. ඊට පස්සේ design එකේ ගත්තොත් මේ දෙන්න ඉන්නේ ටිකක් පල්ලෙහාට වෙන්න. text එක සහ මේ component දෙක අතර තියෙන gap එකක්. මම මේ gap එක දෙන්න ඕන මේ component දෙකටම අදාළ parent component එකට. මම පළවෙනි view එකට දෙන්නම් style එකක්. margin top පීතමු 100ක් වගේ. හරි. තවත් අපි ටිකක් දෙමු. හරි. එතකොට ඔන්න ඇවිල්ලා තියෙනවා. එතකොට අපි හිතමු එතකොට මේ curve එකත් එක්ක බැලුවොත් මෙතන මේ විදිහේ gap එකක් තියෙනවා න  මට අවශ්‍ය නම් මේක තවත් උස් කරන්න පුළුවන්. කමන්නේ. ඒත් මම මේ ගානට තියන්නම්. හරි. එතකොට ඔන්න දැන් දෙවෙනි part එකත් ඉවරයි. මට අවශ්‍ය නම් පුළුවන් මේ text වල තවත් පොඩ්ඩක් ඕනනම් font size අඩු කරන්න. හරි. එතකොට ඔන්න දැන් අපේ login එකට දාලා field දෙකත් හදාගෙන ඉවරයි. ඊළඟට තියෙන්නේ මෙන්න මේ sign in සහ මෙන්න මේ button එක හදා ගන්න. මම ඒ part එක ඊළඟ tutorial එකේදී කියා දෙන්නම්.